दोस्तर सेवट के दिन पोत सेप्टेंबर 18 वेनिदा हिलिंगहम करा उदे 10ට පැමිණි මම ලුසීගේ හා ඇයගේ මවගේ නින්දට බාධා නොවනසේ සේවිකාවන් පමණක් ගෙන්වා ගැනීමට දොරට හෙමින් තට්ටු කළෙමි. කිසියෙකු නාබැවින් දෙවනුව වඩාත් ශබ්ද නගා දොරට තට්ටු කර සීනුව නාද කළෙමි. ප්‍රතිචාරයක් නැත. මේ දවල් 10 වන තෙක් මොවුන් මොනවා කරන්නද? අපේ අවාසනාවන්ත අත්දැකීම්වල තවත් පුරුකක්ද මේ? මම තව තවත් වැරෙන් දොරට පහර දුනිමි. මට මහත් බියක් ඇති විය. තප්පරයක් හෝ කාලය අපතේ හැරීම ලුසීගේ ජීවිතයට අනතුරකි. ගෙට ඇතුළු වීමට යම් විවරයක් සොයමින් මම ගේ වටා ඇවිත් දෙමි. සියලු දොර ජනෙල් වසා දමාය. මම ආපසු පෝටිකෝ වෙත ගියෙමි. අශ්ව කරත්තයක් ළඟ මේන හඬ ඇසිනි. කරත්තේ ගේට්ටුව ඇසල නතර විය. ඉන් බැස මා වෙතාවෙන් වෑන් හෙල්සින්ය. එයින් මම දිරිමත් වීමි. දැන් දාවේ ටෙලිග්‍රෑම් එක හම්බුනේ කොයි වෙලේද? විදුලි පුවත ලැබුණේ අද උදේ බවත් මොහොතක් හෝ පමා නොකර මා මෙහි ආ බවත් කොතෙක් ශබ්ද කළද කිසිවෙකු හෝ එළියට නොයන බවත් මා නොඉවසිලිමත්ව පැවසූ විට හෙතෙම හිස් වැසුම අතටගෙන ගාම්භීර ස්වරයෙන් කතා කළේය. එහෙනම් මං හිතනවා අපි ප්‍රමාද වැඩි. බලා ඉන්න බෑ. කොහොම හරි ගෙට පැන ගමු. ගේ වටා ගිය අපි කුස්සියේ ජනේලේ යකඩ පොළු මෑත් කර කඩා ගෙට පැන ගත්තෙමු. කුස්සියේ සිට කාමරයක් ගානේ බලමින් කෑම කාමරයට අපට දක්නට ලැබුණේ මෙහෙකාරියන් සිව් දෙනෙකු බිම වැතිරී නිදා සිටින අයුරුය. ගොරවමින් හුස්ම ගන්නා සැටියෙනුත් උද්වහරණය වූ අපින් මිශ්‍ර බෙහෙත් සුවඳිනුත් ඔවුන් ගැන එතරම් බියක් ඇති නොවීය. මේ අය ගැන පස්සේ බලාගන්න පුළුවන් කියා වෑන් හෙල්සින් එකෙල්ලේ ලුසීගේ කාමරයේ දෙසට පා තැබීය. මමද ගැහෙන හදවතින් යුතුව ඔහුගේ පස්සෙන් ගියමි. දොර ළඟ මදක් නැතර වූ අපට ඇතුළෙන් කිසිදු ශබ්දයක් ඇසුනේ නැත. අපි දෙදෙනම ගැහෙන්නට වීමු. හෙමින් දොර ඇරගෙන කාමරයට ඇතුළු වීමු. ඒ දර්ශනය විස්තර කළ නොහැකිය. යහන මත ස්ත්‍රීන් දෙදෙනෙකි. ඒ ලුසී සහ ඇගේ මවය. දෙවැන්නිය නින්දේ පරතරයටම ගිහින්ය. ඇය වසා සුදු වස්ත්‍රයකි. ඒ මෑත්ව තිබූ සැටියෙන් ජනේලය හරහා තද සුළං හමා ඇති බව පෙනේ. ඇය පසෙකින් ලුසීය. ඇයගේ මුහුණද ඉටි රූපයක් මෙනි. ඇයගේ ගෙල වටා තිබිය යුතු මල් මවගේ පපුව මත දිස්වේ. ලුසීගේ ගෙල වැසී නොතිබුණු අතර අප කලින් දැක පුරුදු අර තුවාල දෙක වඩාත් සුදු පාට වී වඩාත් පෑරී තිබුණි. වචනයකුදු නොදෙඩු මහාචාර්යවරයා ඇයගේ පපුවට කන තබා දුන්නක් දිගෑරුණු ලෙස කෙලින් විය. ඉක්මන් කරන්න, ඉක්මන් කරන්න. අපි එච්චරම පරක්කු නෑ. ඉස්සරෝම බ්‍රැන්ඩි ටිකක් ගේන්න. පහතට බැසගත් මම හොඳින් පරීක්ෂා කර බලා බ්‍රැන්ඩි ගෙනාවෙමි. වෑන් හෙල්සින් ලුසීගේ තොල්වලත් විදුරුමස්වලත් අත්පාවලත් බ්‍රැන්ඩි තවරා මා ඇමතීය. මට පුළුවන් තනියෙන් මේ වැඩ ටික කරන්න. ඔබ ගිහින් තුවාය තෙමලා අර හතර දෙනාගේ මූණු පිසදාන්න. ඒ අය නැගිටීවි. හොඳට ඇඟරත් වෙන්න උණු වතුරෙන් මූණු හෝදගෙන ගින්දර තපින්න දෙන්න. ලුසීගේ ඇඟ අම්මාගේ ඇඟ වගේම සීතලයි. මම බලන්නම් ගොඩ ගන්න. මහත් පරිශ්‍රමයක් දරා මෙහෙකාරියන් නින්දෙන් අවදි කළෙමි. ඉක ගස ගසා හඬමින් විලාප නන්වන්නට වූ ඔවුන්ට සැරෙන් කතා කර දිරිමත් කළ මම ඔවුන් ලවා ගිනි දල්වා වතුර උණු කරවා ගත්තෙමි. ඉන්පසු අප දෙදෙන භාජනයකට උණු වතුර වත්කොට ලුසී ඔසවාගෙන අවුත් එහි බහා ඇගේ සිරුර උණු වතුරෙන් රත් කරන්නට ඌවෙමු. කිසිවකු දොරට තට්ටු කරන හඬක් ඇසුනේ. දොර වෙත ගිය මෙහිකාරිය ආපසු අවුත් කීවේ හෝම්වුඩ් මහතාගේ පණිවිඩයත් රැගත් මහතෙකු පැමිණ සිටින බවය. ඔහුට පොඩ්ඩකට වාඩි වී සිටින ලෙස දන්වන්න කියා ඇය ආපසු යවූ අපි ලුසී ගොඩගන්මෙහි නිරත වීමු. දැඩි උනන්දුවකින් හා කැපවීමකින් යුතුව ලුසී බේරා ගැන්මට වෙහෙස වන වෑන් හෙල්සින් දෙස බලා අප කරන්නේ මරුවා සමග සටනක් බව මම පැවසීමි. ඊටත් වැඩිය ලොකු සටනක් කියා ඔහු තව තවත් වැරයොදා ඇය පණගැන්වීමෙහි යෙදිනි. ඇගේ හෘද ස්පන්දනය දැන් වඩාත් පැහැදිලිව
වෛද්‍ය නලාව තුලින් නැසේ. වෑන් හෙල්සින්ගේ මූණේ ජයග්‍රාහී සිනා රැල්ලකි. ඇය නාන බාල්දියෙන් ඉවතටගෙන උණුසුම් රෙද්දකින් ඔතා පිළියල කරන ලද අන් කාමරයකට ගෙන ගිය අපි බ්‍රැන්ඩි සල්පයකින් උගුරකට පෙඟවීමෙන් පසු මුදු පටලේන්සුවකින් ගෙල ආවරණය කළෙමු. මේ කාර්යයන්ට ඇය බලාගන්නට දී මහාචාර්යවරයා මාද කැටුව කාමරෙන් එළියට අවුත් ශාලාවට බැස දීර්ඝ සුසුමක් හෙළුවේය. දැන් අපි මොකද කරන්නේ? කාගේ පිහිටක්ද අපි බලාපොරොත්තු වෙන්නේ? තව සැරයක් ලුසීට ලේ දෙන්න ඕන, නැත්නම් සුළු මොහොතකින් මිය යාවි. ආයේ සැරයක් ඔබටයි මටයි ලේ දෙන්න බෑ. අපි දෙන්න වැහැරිලා. අර වැඩකාර කෙල්ලන්ගේ ලේ ගන්නත් බෑ. ඉතින් දෙයනේ අපි කාගෙන්ද? ඇයි මං ඉන්නේ ඒ හඬායේ පසක ඇති සෝපාවක් දෙසින්නේ? අපි හැරී බැලුවෙමු. සෝපාවෙන් නැගී සිටියේ ආතර්ගේත් මගේත් මිත්‍ර ඇමරිකානු ජාතික කිවින්සි මොරිස්ය. ඔහු වරෙක ලුසීට මංගල යෝජනාවක්ද ඉදිරිපත් කළ අයකි. කිවින්සි කියා මා ඔහු වෙත දෑත් දිගු කරගෙන පැනගිය විට වෑන් හෙල්සින්ගේ මුහුණටද ආලෝකයක් එක්විය. ඔබ මෙහෙ ආවේ? ආතර් මාව එව්වේ. මට මේ ටෙලිග්‍රෑම් එකක් ලැබුණා එයාගෙන්. ඔහු මා අත විදුලි පුවතක් තැබීය. දින තුනකින් සේවට්ගෙන් තොරතුරක් නැත. පියා අසනීපෙන් නිසා ලුසී බලන්නට යන්නට විදිහක් නැහැ. ගිහින් සැපසනීප දන්වා එවන්න. ඒ කියවා මම කුවින්සි මොරිස්ගේ මුහුණ බැලීමේ. මං හොඳ වෙලාවට නේද ආවේ? දැන් මගෙන් ප්‍රයෝජන ගන්න. කිවින්සි මහාචාර්යවරයා වෙත සුරත දිගු කළේය. අපිට මිනිස්සු ඕන වෙනකොට දෙවියන් වහන්සේ වෙනවා. ඔබ නිර්භීත පිරිමේ යමු. වෑන් හෙල්සින් ඉස්සර විය. අපි ඔහු පසුපස ගියෙමු. තවත් වරක් සල්ලි කර්මයක්. ඇයගේ ශරීරයේ නහරවලට කිවින්සි මොරිස්ගේ රුධිරය ගලා එක්වෙන විට ප්‍රාණය ලබා ගැනීමට ඇය දැඟලූ සැටි බලා සිටීමටත් අසා සිටීමටත් වියගෙන දෙන්නක් විය. නිදි බෙහෙතක් විදීමෙන් ඇය සංසුන් කරන ලදී. මම මොරිස් පහතට ගෙන ගොස් නතර කර ආපසු කාමරයට ආවෙමි. වෑන් හෙල්සින්ගේ අතේ කඩදාසි කීපයකි. ඔහු ඒවා කියවා අවසන් ඇති බවක් ඔහුගේ මූනේ ව්‍යාකූල පෙනුමෙන් පැහැදිලිය. ලුසී නාවන්න ගෙනියනකොට එයාගේ පපු අස්සේ තිබිලා වැටුණා කියා ඔහු යමපත් මාත තැබීය. ඒ කියවා අවසන් කළ මම මහාචාර්යවරයාගේ මුහුණ බැලීමි. දෙවියන්ගේ නාමෙට මොකක්ද මේකේ තේරුම? ලුසීගේ ඔළුව නරක් වෙලාද? එහෙම නැත්නම් මොන විපතක්ද මේ? ලියවිල්ල ආපසු ලබාගත් වෑන් හෙල්සි මේ ගැන දැම්ම කරදර වෙන්න එපා. පස්සේ ඔබට තේරේවි යයි කීවේ මට තේරුම් ගත නොහැකි දෙයක් ගැන විශ්වාසයක් ඔහු සතු විලාසෙනි. දැන් අපි කරන්නේ මොකක්ද? වර්ණ පරීක්ෂණයක් තිබ්බොත් හුඟක් ප්‍රශ්න මතුවෙන්න පුළුවන් හින්දා දොස්තරුන් වශයෙන් අපිටම පුළුවන් වෙස්ටරා මහත්මිය හෘදයාබාධයකින් මියගිය බව සහතික කරන්න. අපි ලියමු සහතිකේ දැමම. මං රෙජිස්ටර් ළඟටත් ගිහිල්ලා අවමංගල්‍ය කටයුතු බාරගන්නත් හමු වෙලා එන්නම්. ඔබේ අදහස බොහොම අගෙයි ජෝන්. මං ශාලාවට ගිය විට ආතරට යැවීම සඳහා විදුලි පුවතක් අතතිව සිටි කුවින්ස් මොරිස් මගේ ගමන ගැන අසා මා ආපසු පෙරලා ආ කල මට යමක් කීමට ඇති බව පවසා සිටියේය. මගේ වැඩ කටයුතු කරදරයක් නැතිව කරගත් මම ආපසු අවුත් තවමත් නින්දේ පසු වෙන ලුසී සහ ඇය අවදි වෙනතෙක් බලා සිටින වෑන් හෙල්සින් දැක ආපසු පහලට අවුත් කුවින්සි සමග කෑම කාමරයට වැදුනෙමි. ජැක්, මට කියන්න තියෙන්නේ මේකයි. ඔබ දන්නවනේ මාත් ලුසීට ආලය කරා. එයා බැදගන්නේ යෝජනාවකුත් කළා. නමුත් මට බෑ මේ ලුසීගේ තත්ත්වය අමතක කරලා දාන්න. එයා මට අයිති නැති වුණත් මම දන්නවා දොස්තරුන් වන ඔබ දෙපොළ හැම දෙයක්ම අපිට එලි කරන්නේ නෑ කියලා. මට ඉස්සර වෙලා ඔය දෙන්නා ලුසීට ලේ දුන්නා නේද? ඔව්, මං හිතනවා ආතරුත් ලේ දෙන්න ඇති කියලා. මොකද මං දැක්කා එයත් ඇදිලා පැදිලා ඉන්නවා. ඔව්, එයා තමා ඉස්සරෝම ලේ දුන්නේ. කොච්චර කලක් වෙනවද මේ ලේ දන් දීමට? දවස් 4ක් විතර. එතකොට ඒ දුන්න ලේවලට මොකද වෙන්නේ? ශරීරේ කොහෙන් හරි පිට වෙනවද? බින්දුවක්වත් පිට වෙන්නේ නැහැ. එහෙනම් කෝ ඒ ලේ? ඒක තමයි අපටත් විසඳගන්න බැරි ප්‍රශ්නේ. මම පැම්පාස් වල ඉන්න කාලේ නම් දැකලා තියෙනවා වැන්පයර් වවුලෝ
लेउरा बीपुआम सत्तु नेंगिट गान्न बरिव दूर्वल वेनवा नमुत मे विधिहे सरीरेट विदपुले नतिवन सिद्धियक मम्मे देक्कमाई डॉक्टर वैन हेल्सिनोय माई अपे जीवित कैपकरला उनत लुसी में उदरें बेरगान्नाई लैस्ती मावत गनंगान्न मा तयवेनुएन ओनम देकट लैस्ती कुइंसी मगे अतगेन प्रतिज्ञा दुन्नेय हवस्वरुए लुसी विबिदुनाय ततिगत बेल्मेन मुलु कांबरेम पीरा सिटिय महत्से शब्द नंगा हंडा दुबल दैतिन सुदुमेली मुहुन वसा गत्ताय सियमावगे मरणे गेन मतक्करमिन वलपुनाय अपि नोयक्कायुरिन अय सेनसुयेमि एंदिरि वटीगेन एन विट अडनिंदट पत्तुवाय मेहिदी अमुत्तक सिदुविय वैन हेल्सिन विसिन अय निंदे सिटियेदी अयगे पप्पुव मेंद यलित तबन लद अर लियविल्ल अतट गत्त निंदेन अय देकट इरा दम्माय वैन हेल्सिन इदिरियट पैन वहाम ए कैली देक सिय अतट गत्त नमुत अय तव तवत इरा दमन अंदमिन दैत हसुरुवन्नट उवाय पशु इरन लद कैली बीमट अतारिन लेस हस्त मुद्रा पैवाय विमतियट पत वैन हेल्सिन देबेम लंकर बरारुम बेल्मा खेलीय एहत किसित ओहुगे मुविन पिट नोवीय सेप्टेम्बर 19 वेनिदा ईयेर अपासु लेस निंदागत लुसी अप देदेन विसिन मारुवेन मारुवट बलागनु लबुवाय कुविन्सी मोरिस गेवटा एविदिमिन मुरकल बव मम दनिमि अप कोतरम पिलियम कलद लुसीगे सौख्य तत्ते एन्ने एन्नम पिरिहेन्नट विय एलिवन विट हिस करकवीमट पवा शक्तिया कैट नोवीय वहरी सिटियद निंदेन्न लस्सनय एह तवदिव सिटन विट अगे पेनुम भयंकरय मलमिनियक्से सुदुमेलिय दुर्वर्ण विदुरुमस वलिन दिगुदत पैदी एत हवसन विट आतर्गेन ए विमसुवाय अपि ओहुट विदुलिपुवतक यव्वीमु ओहु केंदवागेन एमट कुविस मोरिस दूम्रिय पोलट गियेय बसयन हिरुगे रक्तवर्ण आलोकेन अगे कम्मुल लसन वेती आतर पेमिनियेय सित्ती मेवेन दोन्ना सहगत सितुविली हा पोरबदिमीन सिटी लुसी वेत नेत्योमा सिटी आतर देस अपि निहंडव बला सिटियमु लुसी ओनेकमिन हा पहदली लेस ओहा कता कलाय ओहु आदरेन नय सनसन्नट उयेय दैन वेलाव रात्रि 10යි आतर सह वैन हेल्सिन अगे ऐंद लंगय मम अगे कथा यंत्रे मेय सटहन करमि अगे तत्वे अवदानम्य अय लबा ऐति कंपनय इतरम बल पतलय अय बलागैन्म हेटिन अवसन वेयै बियक ऐतिवे अप सियल्लटम देवि पिहिटै मीना हाकर महात्म्य विसिन लुसी वेस्टरा महात्म्यट यवन लद लिपिय लुसी अतिन विवृत नोविने सेप्टेम्बर 17 वेनिदा मेतेक निहिंडव सिटीम गैन कमन्न मगे सेमिया सुय लबू पशु रुमेनियावे बुडापेस्ट सिट पेरला एक्सिटर करा पेमिनी खाली अप पिलिगत्ते होकिन्स महताय ओहु अप देदेन सिय निवसट केंदवागन गोस एहि अप वेनुवेन वेंकरन लद कोटसक अपि पदिंचि करवा अपट होंदिन संग्रह कला पमनक नव तमागे बूदले संधा उरुमकारयकु नति बेविन ए सियल्ल अपे नमट लिया एति बवद दन्वीय इतिं अप दैन इन्ने ओहुगे निवसेय होकिन्स महता सिय नीति वृत्तिये कटयुतु जोनतन्ट पवरमिन ओहुट होंद पुहुनुवक देयि गृहपालने मा अतिन्य एनिसा मेदिनवल उभामुवीमट एन्नट विवेकयक नत केसेद सुवदु सुवय लबा सिटियद जोनतन समहर रात्रीवल निंदेन भयवी एहरे ओहु गेवा ऐति अंदुरु काल परिच्छेदे सेवनली तवमत ओहुट होल्मं करई एहेत क्रमक्रमेन नेवा मग हेरेनु एत ओयागे विवाह मंगल्ले गन्ने कवदटद मट सियलु विस्तर दनगन्न आसई जोनतन्द ओब मतक करई आयु बोवन मा प्रिय लुसी ओबट सपहा सुव पतनुए मीना हाकर पैट्रिक हेनसी एमडीएम आरसीएसएल के क्यू सीपीआई विसिन जॉन सेवर्ट एमडी वित लियन लद लिपिय सेप्टेम्बर 20 वेनिदा महात्म्यानने ओब वेनुएन ओबे मानसिक रोहले वेड बलीमे यदन मट इदिरिपत् क्रीमट अति वार्ताव मेयाई
රෙන්ෆීල්ඩ් නම් රෝගියා ගැන විශේෂයෙන් සඳහන් කිරීමට ඇත. මීට පෙර දෙවතාවක්ම ඔහු කඩාපැන්න බවට ඔබ මට පැවසූ එහාවතේ පාළු ගොඩනැගිල්ලට මිනිස්සු දෙදෙනෙක් අද කරත්තයක් රැගෙන ආහ. එහි යන මඟ දැනගන්මට කරත්තය රෝහල් ගේට්ටුව ළඟ නතර කර ඉන් අයෙකු රෙන්ෆීල්ඩ්ගේ කාමරය ඇසලින් ඇවිදිගෙන එද්දී රෙන්ෆීල්ඩ් ඔහුට ඉතාම කැත වචනයෙන් බැනවැති ඔහු තමාගේ වස්තුවක් හොරකම් කිරීමට එන සොරකු බවට ඔහුට චෝදනා කර ඔහු මරණ බවට තර්ජනය කළේය. ඒ දුටු මම කරත්තකරුට ඒ කිසිත් ගණන් නොගන්නා ලෙස කරුණාවෙන් දැන් වූ පසු මගෙන් පාරසාගත් ඔහු අනෙක් මිනිසාද සමග කරත්තය අර පාළු ගොඩනැගිල්ල වෙත දක්කාගෙන ගියේ රෙන්ෆීල්ගේ ඇනුම් බැනුම් මැදේය. ඉන්පසු රෝගියා සංසුන් විය. එහෙත් පැය භාගයකට පමණ පසු වියරු වැටුණු ඔහු ජනෙල් පොරු කඩාගෙන එළියට පැන පටුමඟ දිගේ දුවන්නට වූවේය. සේවකයන් සමග මම ඔහු ලුහු බැඳ ගියෙමි. පාළු ගොඩනැගිල්ල ඉදිරියේ නතර කර තිබූ අර කරත්තයේ මේ වෙන විට ලී පෙට්ටි වගයක් පටවා තිබුණි. ඒ උඩට නැඟගත් රෝගියා ඒමතුන් මිනිසෙකු බිමට ඇද දමා ඔහුට පහර දෙන්නට විය. ඔහුගේ හිස බිමට අනින්නට විය. ඒ අවස්ථාවේ මාහු මර්ධනය නොකළේ නම් ඒ මිනිසාගේ මරණය පවා සිදුවීමට ඉඩ තිබුණි. කරත්තයුන් අනිකා බිමට පැන රෙන්ෆීල්ගේ හිසට කසේමිටෙන් පහරක් යොමු කළද එයින් මර්ධනය නොවූ රෙන්ෆීල්ඩ් ඔහු සමග පොරබදන්නට වූයේ ඔහු පසෙකට තල්ලු කර දමාය. ඔහුට තිබුණේ පුදුම ශක්තියක්. මගේ දේවල් හොරකම් කරන්න මං මුන්ට ඉඩ තියන්නේ නැහැ. මේවා මගේ ස්වාමියාගේ දේවල්. මුන් හොරකම් කරනවා කියමින් ඔවුන්ට දොස් නැඟූ රෝගියා කුදලාගෙන ආපසු වාට්ටුවට ගෙන ඒමට සේවකයන්ට සහ මට මහත් පරිශ්‍රමයක් දැරීමට සිදුවිය. එක් සේවකයෙකුට සුළු තුවාල ඇතිවිය. මම ඔහුට ප්‍රතිකාර කළෙමි. අපේ රෝගියාගෙන් තමන්ට සිදු වූ හිරිහැර සහ අවමාන ගැන කංකෙතිරි ගන්නට වූ ඒ මිනිසුන් දෙදෙනාට සුළු මුදලක් ගෙවා මම කාරණය සමතයකට පත් කළෙමි. සමහර විටක අපට අවශ්‍ය විය හැකි බැවින් ඔවුන්ගේ නම් සහ ලිපිනයන් සටහන් කර ගත්තෙමි. ජැක් ස්මොලට්, ඩඩිංස් රෙන්ස්කින්, ජෝන් පාර ග්‍රේටල් වෝල්වත්, Thomas Snelling, Peter Palis Rowe, Guidecourt Bethnal Green. ඔවුන් දෙදෙනාම සේවය කරන්නේ සොහෝ නගරයේ ඔරේන්ජ් මාටර්ස් යාඩ්හි නැව් සමාගමක් වන හැරිස් සහ පුත්‍රයන් යටතේය. මෙවන් සුවිශේෂ සිද්ධීන් නැතිවුවහොත් ඔබට ලියා දන්වමි. මෙයට විශ්වාසී වූ පැට්‍රික් හෙනසි. මීනා හාකර් විසින් ලුසී වෙස්ටෙරා වෙත යවන ලද ලිපිය ලුසී විසින් විවෘත නොකරන ලදී. සැප්තැම්බර් 18. මා ප්‍රිය ලුසී, අපට පැමිණියේ මහත් දුකකි. හොකින්ස් මහතා අබවත් ප්‍රාප්ත විය. ඔහු ජොනතන්ට සැලකුවේ පුතෙකුට මෙන්ය. ඔහුට නීති වෘත්තිය පුහුණු කර තම දේපල ඔහුට පවරා දී හොකින්ස් මහතා කළ උපකාරය ජොනතන්ට කිසිදා අමතක නොවනු ඇත. දැන් ජොනතන්ට කාර්ය බහුලය. අර අඳුරු කාල පරිච්ඡේදයේ ලද සන්ත්‍රාසය හා කම්පනය නොවන්නට ජොනතන්ට මේ වැඩ කටයුතු තනියම කිරීම එතරම් දෙයක් නොවේ. සතුටින් හා සැපෙන් සිටින ඔබට අපේ දුක් කරදර පැමිණිලි කර කරදර කිරීම ගැන සමා වෙන්න. සිය මෘතදේහය සිය පියාගේ සොහොන ළඟම තැන්පත් කරන ලෙස හොකින්ස් මහතා සිය අන්තිම කැමති පත්‍රයේ සඳහන් කර ඇති බැවින් ඒ සඳහා අනිද්දා අපි ලන්ඩනයට පැමිණෙමු. විනාඩියක් දෙකක් ඉඩ ලැබුණොත් ඔබ හමුවීමට එන්නම්. මේ ඔබේ ආදරණීය මීනා හාකර්. දොස්තර සේවත්ගේ දින පොත. සැප්තැම්බර් 20 වෙනිදා. ලුසීගේ මවටත් තාත්තගේ පියාටත් තටු ගැසූ මාරයා දැන් තවත් පිල්ලා. මට ඒ ගැන මතක් කිරීමටත් දුකයි. ජීවිතය පිළිබඳ පුදුම කරකිරීමක් ඇතිවේ. හිත හරියන්නත් එක්ක මෙය සටහන් කරමි. වෑන් හෙල්සිගෙන් පසු ලුසී බලාගැන්ම මට භාර විය. ආතර්ටද ඇය ළඟින්ම ඉන්නට උවමනාවක් ඇති වුවද වෑන් හෙල්සින් එයට ඉඩ නොදී ඔහු විසිත්ත කාමරයට ඇවීය. ලුසී නිසලව නිදා සිටියාය. වෑන් හෙල්සින් කාමරයේ තැන් තැන් වලත් ලුසීගේ ශරීරයේ මතත් සුදුළුණු මල් තබා ඇත. ලුසී හුස්ම ගන්නා විට උගුරෙන් ගොරකොර හඬක් නැගේ. මුහුණේ පෙනුම ඉතාමත් බියකරුය. කට ඇරී ඇත. විදුරිමත් සුදු පාටය පස්සට ඇදී ගොස්ය.
උදේට වඩා දත් දික් වී ඇත. පහනේ ආලෝකය මද බැවින් දෝ දඩයම් දත් අනෙක් ඒවාට වඩා දික්ව උල්ව දිස්වේ. මම ඇය ළඟින් වාඩි උනේමි. වේදනාවෙන් මෙන් ඇය දඟලන්නට වූවාය. ජනේලයට යමක් හැපෙන ශබ්දයක් හෝ තටුගසන ශබ්දයක් හෝ ඇසෙන්නට විය. ජනේලේ ළඟට ගොස් තිරේ කොනක් අස්සෙන් බැලූ මට සඳේලියේ දක්නට ලැබුණේ පියාසර කරන වවුලකු විටින් විට ජනේලයේ හැප්පෙන අන්දමය. ආපසු හැරී බැලූ මට පෙනුනේ පැත්තකට හැරී සිටි ලුසි ගෙලවටා තිබූ මල්දම ඇද දමා සිටි අන්දමය. එය යළිත් සකස් කළ මම වඩා සුපරක්ෂාකාරීව ඇය බලා ගත්තෙමි. ඇය අවදි වූවාය. ඇයට ආහාර දෙන ලද නමුත් ඇය ගත්තේ ඉතා ස්වල්පයකි. එයද අප්‍රිය කරමිනි. නින්දේදී ඇද දැමීමට උත්සාහ දැරුවද අවදිව සිටින කල සුදුරූණු මල් තව තවත් ලංකර ගැන්මට ඇය වෙහෙසන සැටි මට පෙනිනි. මේ පුනපුනා සිදුවිය. පෙරවරු හයට කාමරයට ආ වෑන් හෙල්සින් රුසීගේ මුහුණ බලා ශ්‍යනුවෙන් හඬ නැගීය. තිරේ පොඩ්ඩක් කරින්න එළිය වැටෙයි යයි මට කී ඔහු පහත් වී ඇය පරීක්ෂා කළේය. ගෙලවටා ඔතා තිබූ මල් සහ පටලේසු ඉවත් කළ ඔහු දෙයියනේ කියා නළලේ අත තබාගෙන නැගිට්ටේය. මමද නැඹුරු වී බැලුවෙමි. මගේ ශරීරයේ කිලි පොලා ගියේය. රුසීගේ උගුරේ තුවාල දෙක සම්පූර්ණයෙන්ම අන්තර්ධානය වී තිබුණි. විනාඩි පහක් ගල් රූපයක් මෙන් නොසැලී ලුසී දෙස නෙත් හෙලාගෙන සිටි වෑන් හෙල්සි මා වෙත හැරී පහත් ස්වරයෙන් කතා කළේය. වැඩි වෙලා යන්න ඉස්සර එයා මැරේවි. අමුත්තක් තියෙයි. සෝදිසියෙන් නිමු බලන්න. එයා සිහිනින් මැරෙයිද නින්දෙන් මැරෙයිද කියලා. ගිහින් ආතර් එක්කන් එන්නකෝ. වෑන් හෙල්සින් කීදය ඉතා මුදු ලෙස මම ආතරට සැල කළෙමි. දෑතින් මුහුණ වසාගෙන සෝපාව අසලම දනගසාගෙන හේ මොහොතක් යාඥාවේ යෙදී සිට මා සමග කාමරයට ආවේය. ඇස් ඇරගෙන සිටි ලුසි ආතර් දැක සිහින් හඬින් කතා කළේය. ආතර් මගේ රත්තරන්, ඔයා ආයක හොඳයි. ඔහු ඇය සිඹීමට පහත් විය. එහෙත් වෑන් හෙල්සින් ගේ අත ඊට ඉක්මන් විය. එපා, දැම්ම එපා. එයාගේ අත අල්ලගන්න. ඒ ඇති. ඇයගේ අත අල්ලාගත් අතර ඇය ළඟ දනගසා ගත්තේය. මලානික දැසින් ඔහුගේ මුහුණ බැලූ පසුව නෙත් වසාගෙන කුඩා දරුවකසේ ආශ්වාස ප්‍රාශ්වාස කළාය. මා ඊයේ රෑදුටු පරිදි යළිත් ඇගේ පෙනුම භයංකර වූයේය. ගොරගොර හඬින් හුස්ම ගනිමින් සුදුපාට විදුරුමස් වලින් ඉදිරියට නෙලා ඇති උල්තත් පෙනෙන සේ මුවා අයාගත් ඇ යළිත් ඇස්සැරියාය. ආතර් මගේ සුදු, මාව ඉඹින්නානේ. ඇය කතා කළේ ඉතා මధుර සොරේනි. ආතර් පහත් විය. වෑන් හෙල්සින් ඔහුගේ ගෙලෙන් අල්ලා පසෙකට තරු කර දැම්මේ මා කිසි දිනක නොදුටු ශක්තියක් යොදාගෙනය. දෙයියන්ගේ නාමෙට එපා. ඔබේ ආත්මයට ආදරේ ඇත්නම් එපා. ඔහු සිංහයකු මෙන් ලුසීටත් ආතර්ටත් අතර හරස් වී සිටියේය. ආතර් කිසිවක් කරකියාගත නොහැකිව පුදුමෙන් ඔහුගේ මුහුණ බලාගෙන සිටියේය. ක්‍රෝධයේ සේයාවකින් ඇගේ මුහුණ වැසී ගියේය. උල්දත් එකට ගැටෙන්නට විය. හුස්ම ගැනීම ක්‍රෝධයෙන් පිබින්නාක් මෙන් වේගවත් විය. යළි ශාන්ත විලාසයකට පත් වූ ඈ වෑන් හෙල්සින්ගේ අතගෙන සිම්බාය. මගේ හිතවතා, මගේ ආතර්ගේ සැබෑ හිතවතා, ආතර්ව හොඳින් බලාගන්න. මට සැනසීම ලබා දෙන්න. ඇය දුක්මුසුහඩින් ඉල්ලා සිටියාය. මම පොරොන්දු වෙනවා. වෑන් හෙල්සින් දනගසා අත්තුස්සා ප්‍රතිඥා දුන්නේය. පසුව ආතර් රමතා ඇගේ අත අල්ලගෙන නළල ඉඳින්න. නළල පමණයි කියා ආතර් රුසී ළඟට ලංකලේය. තොල් වෙනුවට එක් වූයේ නැත්ය. සමුගැම්මද නැත්වල බැල්ම තුළින්ය. රුසීගේ නෙත් පියවිනේ. වෑන් හෙල්සින් ආතර් පස්සට ගත්තේය. ඈ යළි ශබ්ද නගා හුස්ම ගත්තාය. එකවරම එය නතර විය. ඉවරයි, වෑන් හෙල්සින් කීයේය. ඈ මලා, මම ආතර් විසිත කාමරයට ගෙන ගියමි. ඔහු මුහුණ වසාගෙන ඉකිගසමින් අඬන්නට වූයේය. යළිත් කාමරයට ගිය මම මහාචාර්යවරයා ඉතා ඕනෑකමින්
ඇගේ මූණ දෙස නෙත් යොමාගෙන උන් අයුරු දිටීමි. ඇත්තෙන්ම ඇගේ මූණ බලාගෙන ඉන්න තරම් ලස්සන වී තිබුණි. ඇගේ ඇස් බැමි වටාද කම්බුල් දෙකෙන්ද තොල්පෙතිවලද රැඳී තිබුණු ඒ පාණ්ඩු මූසල පාට පහව ගොස් තිබුණි. ඇගේ හදවතේ ක්‍රියාකාරීත්වයට සහය නො වූ රුධිරය මරණයේ කටුකභාවය තුනී කිරීමට ගත් වෑයමක් වැන්නේ. මම වෑන් හිල්සින් ළඟට ගොස් ඇති අන්තම් ඇගේ වේදනාකාරී ආත්මයට සැනසීම උදා වුණා. මේක තමා අවසානයේයි වේදනාවෙන් පැවසීමි. වෑන් හිල්සින් ශාන්තදාන්ත බැල්මකින් මට සංග්‍රහ කොට උදාර ලීලාවෙන් පැවසුවේ මගේ හිස අවුල් කරන දෙයකි. මොන අවසානයේද මේ පටන් ගත්ත විතරයි. ඔහු අදහස් කළේ කුමක්දයි මම ඔහුගෙන් ඇසුවෙමි. දැන්ම කියන්න බෑ. ඉඳලා බලමු.